හයි කොහොමද ඔයගලන්ට? ඉතින් අද මම ඔයගලන්ට පෙන්නන්නේ ෆොන්ඩන්ට් වලින් රෝස මලක් හදන විදිය. ඉතින් ඔයාලා මෙන්න මේක දැකලා තියෙනවද? මේකට කියන්නේ වේනර් එක කියලා. වේනර්. ඉතින් මේක රෝස මලේ වේනර් එක. ඉතින් අද මම ෆොන්ඩන්ට් වලින් හදන එකටත් වේනර් එක යූස් කරනවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද හදන්නේ කියලා. ඉතින් මෙන්න මේ කටස් තුන තමයි මම යූස් කරන්නේ මේ ෆොන්ඩන්ට් රෝස මල හදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගලන්ට පුළුවන් ෆොන්ඩන්ට් වලින් කොහොමද රෝස මලක් හදාගන්නේ කියලා බලා ගන්න. ඉතින් මම මුලින්ම කරේ ෆොන්ඩන්ට් වලට රෝස පාට චුට්ටක් දාලා රෝස පාට ෆොන්ඩන්ට් එක හදාගන්න එක. එතකොට අපිට සමහරක් වෙලාවට ඩස් කරන්න අවශ්‍යත් නැහැ. සමහරක් වෙලාවට අපි ඩස් කරන්න ඕනියවත් තියෙනවා. ඉතින් එහෙම රෝස පාට මලකට නම් රෝස පාට දාලා හදාගත්තම අපිට ලේසියි. ඉතින් මේ විදිහට රෝස පාට හදාගෙන මම මේක චුට්ටක් කැඩෙන එක අඩු කරගන්න මම පොඩ්ඩක් මට හයිය ගතිය ගන්න ඕන හින්දා මම තයිලෝ පවුඩර් ටිකක් එකතු කරගෙන තමයි රෝස පාට හදාගත්තේ. ඉතින් මුලින්ම මම අර මුලින් පෙන්නපු කටර්ස් වලින් චූටිම කටර් එකෙන් පෙති 3ක් හදා ගන්නවා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ දන්නවනේ පොහට්ටුව හදන විදිය. පොහට්ටුව අතින් හදලා පැත්තකින් මම තියා ගන්නවා. අර ඔයගොල්ලන් චූටි කැල්ලක් පේන්නේ ඒක තමයි පොහට්ටුව. චූටි පොහට්ටුව. ඉතින් මේකේ මහ දෙයක් නැහැ. ඔයගොල්ලන්ට හරිම ලේසියෙන් පහසුවෙන් ෆොන්ඩන්ට් වලින් රෝස මලක් හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ සයිස් එක දෙවෙනි සයිස් එකෙනුත් මම පෙති 5ක් 6ක් විතර හදා ගන්නවා. පස්සේ තුන්වෙනි සයිස් එකෙනුත් පෙති 5ක් 6ක් මම හදා ගන්නවා. ඔයගොල්ලන්ට මලේ තරම හැටියට ඔයගොල්ලන්ට ඒක ලොකු කරගන්න පුළුවන්. ඉතින් මම ඒ විදියට ඔක්කොම ටික මම රෙඩි කරගන්නවා. මම මේක ටූල් කරන්නේ නැහැ. ෆොන්ඩන්ට් එක මම ටූල් කරන්නේ නැතුව මම වේනර් කරනවා. ඉතින් අපි බලමු මම කොහොමද මේක වේනර් කරගන්නේ කියලා. ඉතින් දැන් මම මෙන්න මේ විදියට මල් පෙත්ත අරගෙන පෙත්තේ රවුම් පැත්ත උඩට හිටින්න තියලා අර යට පැත්ත යටට හිටින්න තියලා කෝන් එක වගේ තියෙන පැත්ත යටට හිටින්න තියලා වේනර් එක උඩින් තියලා පොඩ්ඩක් තද කරනවා. ඊට පස්සේ මේ පෙති ටික ඔක්කොම මම සයිඩ් එකකින් තියා ගන්නවා. ඉතින් මම ලොකු පෙති වේනර් කරා. මට මතක හැටියට මේ මොකද මේක කරලා ටිකක් දවස් සාමාන්‍යයෙන් මම දෙවෙනි පෙත්තත් වේනර් කරනවා. නමුත් මට මතක නැහැ දැන් මම වේනර් කරාද කියලා. මම අර හදලා තියෙන මලට නම් මම වේනර් කරා. දෙවෙනි පෙත්තත් මම වේනර් කරා. ඔයගලන්ට කරගන්නත් පුළුවන්. වේනර් එකක් නැති කෙනෙක්ට පුළුවන් ඔයාලා ගාව ඇති අර කළු පාට ටූල් එකක් නිකන් ඒකේ නැට්ට හරිය දාර වගේ තියෙන. ඉතින් ඒකෙන් ඔයගලන්ට කරකවලා වේනර් එකේ හැඩයට වගේ මේ හැඩයම ගන්න බෑ. නමුත් ඒ වගේ හා සමාන ඔයගලන්ට දාර හදාගන්න පුළුවන්. මොකද මේ වේනර් එක මම මෙහින් තමයි මෙහි මගේ ගුරුතුමියගෙන් තමයි ගත්තේ. ඉතින් මන් දන්නේ ලංකාවේ එක තියෙනවද කියලා. හරි. ඊට පස්සේ මේ විදියට මම පෙති ටික ඔක්කොම රෙඩි කරගෙන මුලින්ම චූටි පෙති 3 මෙන්න මේ විදියට පොහට්ටුවට දා ගන්නවා. ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති මගේ වීඩියෝ එක. මං චුට්ටක් ෆාස්ට් ෆෝවර්ඩ් යවනවා. මොකද නැත්තම් ගොඩාක් දිග වෙනවා වීඩියෝ එක. මේ විදියට මම දාගෙන අර වැඩි කොටස යට හරිය මොකද මේකට කම්බියෝ දාගන්න නැති නිසා මම යට වැඩි කොටස මම කට් කරලා දානවා. ඉතින් ඒ විදියට මම යට කොටසත් එහෙම අයින් කරලා ඊට පස්සේ අර දෙවෙනියට කපාගත්ත ඒවා ටිකත් මම වේනර් කරනවා. ඔන්න බලන්න ළමයි මට පොඩ්ඩක් අමතක වෙලා එතන මම මේ පෙති ටික වේනර් කරනවා. ඒක තමයි කිව්වේ මම වේනර් කරා. මට ඒක චුට්ටක් මතක නැහැ මොකද මම මේක හදලා දැන් දවස් 2-3ක් වෙනවා. ඉතින් වැඩ අධිකත්වයත් එක්ක මට චුට්ටක් ඉතින් අමතකත් වෙනවා ගණන් ගන්න එපා හොඳේ.
ඉතින් ඊට පස්සේ මේ විදියට ඒ ටිකත් මම වේන කරගෙන තමයි මලට එකතු කරන්නේ. මොකද වේනර් කරාම අර පෙත්ති හැඩේ පෙත්ත අපිට රෝස මල විදියටම ලස්සනට තියාගන්න පුළුවන්. මොකද මේක මම දවසින් හදපු කේක් එකක්. ඉතින් ඉක්මනට මං හදාගත්තා මේ කේක් එක. ඉතින් මේක මම ඉක්මනටම වේනර් කරලා ඉක්මනටම හදාගත්තා. අපි බලමු මම කොහොමද රෝස මල හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මම අර පොහොට්ටුවට මුලින්ම පෙති 3ක් එකතු කරගත්තානේ. ඊට පස්සේ ඉතුරු පෙති 5ටත් මම මේක වතුර ආධාරයෙන් තමයි පේස්ට් කරගන්නේ. මෙන්න මේ විදියට මම අර මලට එකතු කරගන්නවා පෙති 5. එක පෙත්තක් හලවලා ඒ පෙත්ත යටින් අනිත් පෙත්ත හලවලා ඒ පෙත්ත යටින් අනිත් පෙත්ත හලවලා එහෙම සමබරව අලව ගන්නවා පෙති ටික. ඉතින් ඇත්තටම හරි පහසුයි. මං හිතන්නේ විනාඩි 10ක් 15ක් ඇතුළත මේ මලක් අපිට හදාගන්න පුළුවන්. ඉක්මනින් ඕඩර් එකක් හදිස්සිය හරි ආවොතින්. මොකද ගම් පේස්ට් වලින් හදනකොට අපිට චුට්ටක් ඒවා ඩ්‍රයි වෙන්න අපි තියාගන්න ඕනේනේ. ඉතින් ෆොන්ඩන්ට් එක මම තෛලෝ දාලා එකතු කරා. එතකොට අපිට පොඩ්ඩක් මේක ඉක්මනින් ඩ්‍රයි කරගන්න පුළුවන්. මේක මම දවසින් හදලා මොකද උදේ හදලා මම හවස වෙනකොට කේක් එක බාරක් දුන්නා. ඉතින් හොඳටම මලත් ආවා ලස්සනටම පෙති ටික. අතින් ඊට පස්සේ ඔයගලන්ට අර පෙතිවල යට හරිය හැඩ කරගන්න පුළුවන්. මේ මල තව ටිකක් ලොකුවට ගන්න ඕනි නම් රෝස මලේ තව කටර්ස් දෙකක් තියෙනවා. ඒ දෙකෙනුත් ඔයගලන්ට ලොකුවට හදාගන්න පුළුවන්. එතකොට ටිකක් ලොකුවට එනවා. ඉතින් මට අවශ්‍ය ප්‍රමාණය උනේ මේක. ඉතින් ඒක නිසා මම මේ විදියට හදාගත්තා. මෙතනිනුත් ඔයගලන්ට නවතින්න පුළුවන්. චූටි රෝස මල් හදාගන්න. අර පොහොට්ටු හදාගන්න අර 3 විතරක් දාන්න පුළුවන්. සම වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට ඉතුරු පෙති මම මෙතන 6ක් කපාගෙන තියෙනවා. ඔයගලන්ට 5ක් වුණත් ගන්න පුළුවන්. ඉතුරු පෙති ටිකත් මම ලස්සනට වටේට එකතු කරගන්නවා. ඉතින් ඇත්තටම හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. මොකද ගොඩක් අය බයයිනේ ෆොන්ඩන්ට් වලින් රෝස මල් හදන්න හරියට එන්නේ නැහැ. ගම් පේස්ට් මොනේ එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් මට ගම් පේස්ට් මම හදපු ඒවා තිබෙත් නැහැ ගෙදර. ඉතින් මම හිතුවා ෆොන්ඩන්ට් වලින් හදනවා කියලා. මොකද ෆොන්ඩන්ට් වලින් හදාගන්න පුළුවන්. අනික මේක මගේ ෆොන්ඩන්ට් රෙසිපි එක. ඉතින් ඔයාලා මගේ ෆොන්ඩන්ට් රෙසිපි එක බලලා නැති අය බලන්න පුළුවන්. මම ලින්ක් එක මේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ෆොන්ඩන්ට් රෙසිපි එක. ඒ රෙසිපි එක වයිට් වලින්ම හැදුවේ. එදා මම හැදුවේ බ්ලැක් නේ. ඉතින් වයිට් ෆොන්ඩන්ට් වලින් හදලා තමයි මම රෝස කලවම් කරගෙන ඒකට තෛලෝ එකතු කරලා තමයි මේ විදියට මල හදාගත්තේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මල් ක්ලාස් යන්නම අවශ්‍ය නැහැ අපිට මේ විදිහට මලක් හදාගන්න. ඉතින් මේ තියෙන්නේ අන්තිමටම ආපු මගේ රෝස මල. ඉතින් ෆොන්ඩන්ට් වලින් හැදුවයි කියලා කියන්න බෑ. ඉතින් මේ විදිහට මේ කේක් එකට තමයි මේ ඉතුරු ආම්පන්න ටික. ඉතින් මට අර රෝස මල විතරක් වීඩියෝ කරගන්න බැරුව ගියා. ඉතින් ඔයාලත් බලලා කියන්න අඩුපාඩු මොන හරි තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් අපි හමු වෙමු. බයි. ආදරේ.